මොකද්ද? තාත්තා මේ ගම මොකද්ද? ආ මේ සෝරි දඹුල්ල. දඹුල්ල ආව. දඹුල්ලේ අපි මේ දැන් දඹුල්ල විහාරේ ඔය ඔක්කොම බලලා නගලා ඉවර වෙලයි දැන් මේ යන්න හදන. දැන් මේ අපි මේ දැන් නැවතුණා. මේ බලන්න තැන. සුපිරි ස්පොට් එක හැබැයි හොඳ තියෙනවා. එතන මේ අපි නැග්ග තැන. තමයි අපි ඔයාලා අපි අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ. මේ ඉන්නේ අපේ තාත්තා. වැදුනේ. ගයිස්. ගයිස් වීඩියෝ එක තව අවසන් කරන්න බෑ. බලන්න මේ වීව්ස් ගානක් දෙන්න අපි ලයික් එකක් අනිවාර්යෙන් අනේ ප්ලීස් අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ අපේ මමී කොහොමද ලස්සන? හරි. දැන් අපි තව තැනක්. මේ මෙතන තමයි අපි ඉන්නේ. ලස්සනයි. හරි හරි අවුලක් නෑ. තනිකර වැලි ගොඩක් උඩ. වැලි ගොඩක් උඩ මං ඉඳගත්තා. බලමු. Better, beautiful, perfect. මං දන්නේ හොඳ එක. ඔන්න අපිට පේනවා කඳු. අපි තව චුට්ටක් පල්ලෙහාට ගිහිල්ලා ඔයගොල්ලන්ට කියන්නම්. මේ අපි දැන් මෙන්න අන්න අතනට ගිහිල්ලා ඔයගොල්ලන්ට කතා කරලා කියනවා. හලෝ ගයිස්, අතන නම්. අපි දැන් අතනට ආවා. හලෝ ගයිස්, දැන් අපි මෙතනට ඇවිල්ලා ඉන්නේ. අපි තවත් ඉස්සරහට යන්. අන්න අත ලස්සන වෙල්ලයක් තියෙනවා. කොහේ නෙමෙයි. මේ යාළු මෙන්න මෙතන ලස්සන වෙල්ලයක් තියෙනවා. බලන්න ලස්සනයි. මෙතන ඉඳන් නැග්ගේ අපි. අපි ආපු පාරෙම දැන් බහින්නේ නෑ. තාත්තේ තාත්තේ අපි අතනින් බහිමු නේ. ඒ පැත්තේ කෑ. තාත්තේ මේ එතන ඉඳන් බහින්න. අර අතන බලන්න පුළුවන්. තාත්තේ මේ වෙල්ල බෙල්ල ගෙඩියක් වටිනවා. ඔන්න යාළුවෙක් ඉන්නවා. පේනවා ඇති. ගයිස් ලස්සන. මිනිස්සු දාන එක ඔන්න ගයිස් අපි යන්න අතනට ගිහිල්ලා පෙන්නන්න ඔයගොල්ලන්ට. අන්න. එන්න හලෝ යාළුවෙක්. රිලව් හලෝ රිලව් මල්ලි. අපි යන්නේ අනිත් පාරෙන් ඔන්න ඒක අපි පෙන්නන්නම් ඔයගොල්ලන්ට. ගයිස් මෙතන හැබැයි සෙනඟ කමක් නෑ අපි යනවා කොහොම හරි. කඩ ගොඩක් තියෙනවා හැබැයි මේ පාරේ කමක් නෑ. වාව්. එන්න ගයිස් අපි ආපු පාර දැන් පෙන්නන්න. වාව්. දැන් අපි මල්ලි මොකක් හරි කෑමක් ගන්න යන්නේ. එයා ඉතින් පෙරේත යන්නේ. බලමු. තීරණය කරේ අච්චාරු ගන්න. පොර ගත්තේ මෙන්න මේ කඩේ. මේක ගොඩක් තියෙනවා. සීනි දාන්න බෑ. අපි ඊළඟට මේකෙන් ගන්නෙ. මෙන්න මටත් මෙයා දෙනවා. එහෙනම් ඒ මොනවද? එපා ඒක එපා. මේකෙන් ටිකක්. අන්න යන්. ආ උන් ටික තියාගන්නකෝ පොඩ්ඩක්. හරයි. මෙන්න ඉන්නකෝ පුතේ මම මේ සල්ලි.